අයිබෝන් යාළුවනේ ඔන්න අපි අදත් ඔයගොල්ලන්ගේ රුව හැඩ කරගන්න දුර්වර්ණ උදේ තොලට ලස්සන දීප්තියක් ලස්සන පැහැයක් එකතු කරගන්න පුංචි සත්කාරයක් අරගෙන තමයි ඔයගොල්ලොත් එක්ක අද අපි එකතු වෙන්නේ. එහෙනම් අපි බලමු කොහොමද මේ සත්කාරය කරන්නේ කියලා. අපි දැන් බලමු යාලේපනේ හදන්න මොනවද අපිට අවශ්‍ය වෙන්නේ කියලා. සීනි තේ හැඳි එකක්, දෙහියුෂ තේ හැඳි දෙකක්, වැස්ලින් තේ හැඳි දෙකක්. ඔන්න දැන් අපි ආලේපනේ හදනවා. භාජනයකට දෙහියුෂ ටික දාලා සීනි ටිකත් ඒකටම දාලා හොඳින් මිශ්‍ර කරගන්නවා. ඒකටම අපි වැස්ලින් ටික එකතු කරලා හොඳට මිශ්‍ර කරනවා. ටිකක් වෙලා අරගෙන මිශ්‍ර කරන්න ඕන. වැස්ලින් ටිකක් දිය වෙන්න වෙලා යනවා. හොඳට මිශ්‍ර කරගෙන මේ ආලේපනය අපි දෙතොලෙහි ආලේප කරලා විනාඩි 10ක් පමණ හොඳින් සම්බාහනය කරනවා. හොඳින් සම්බාහනය කරලා අපි අයිස් වතුර පෙඟවු ටිෂු එකකින් හොඳින් පිස දානවා. මේ සත්කාරය කරලා ඉවර වුණාට පස්සේ අපිට ලස්සන පැහැයක් දීප්තියක් අපේ දෙතොලට ලැබෙනවා. එහෙනම් ඔයගොල්ලොත් මේ ආලේපනය හදලා මේ සත්කාරය කරලා බලන්න. ඕගොල්ලන්ටම වෙනස තේරෙයි. එහෙනම් ඔයගොල්ලොත් කරලා බලලා අපිටත් වෙනස කියන්න.